මගේ නම සාමදානි කිරිවන්දනිය මාර්තු 12 ව්‍යාපාරයේ මෙහෙයුම් සමාජිකාවක් හැටියට සනස ව්‍යාපාරයේ නියෝජනය කරමින් සම්බන්ධ වෙන්නේ. මම කියන්න කැමති නොවැම්බර් 14 වෙනිදාට යෙදෙන පාර්ලිමේන්තු මැතිවරණය අපේ රටේ මහ ජනතාවට තීරණාත්මක ලෙසට බලපාන ශ්‍රී ලංකාව තීරණාත්මක ලෙසින් ලෝකයේ තුල ස්ථානගත කිරීමට අවකාශය සලස්වන අවස්ථාවක් හැටියට අපිට හඳුනා ගන්න පුළුවන්. මම බලාපොරොත්තු වෙනවා ලංකාවේ දේශපාලන පක්ෂවල නායකත්වය මේ මොහොත හරියට කියවා ගනී කියලා. අපි දන්නවා ලෝකයේ කලාපයන් ලෙසට ගත්තාම අතිවිශාල ප්‍රමාණයක් කලාපයන් මේ වෙලාවේදී ඉන්නේ යුද්ධමය වාතාවරණයන් ඇතුළේ ආර්ථික අස්ථාවරභාවයන්ට ලක්වෙමින් විවිධ දේශපාලන වශයෙන් අස්ථාවර ස්ථාන වලට පත්වෙගෙන යන අවස්ථාවක රටවල් පිටින් විනාශ කරන්න පුළුවන් වෙන බලලෝභී දේශපාලන න්‍යායන් විසින් මෙහෙයවන ගෝලීයකරණ සහ දේශපාලන අර්බුද රාමුවක් තුළ ශ්‍රී ලංකාවේ ජනතාවට අවස්ථාවක් ලැබිලා තියෙනවා රටක් හැටියට අපිට විකල්පයක් ඉදිරිපත් කරන්න ලෝකෙට. අපි අවුරුදු ගණනාවක් තිස්සේ නිදහස ලැබුණ දා සිට අපිට අවශ්‍ය වුණේ අපේ ශ්‍රී ලාංකීය අනන්‍යතාවය තුළ සටහන් වෙන ගුණගරුකකම මනුස්සකම මිනිස්සුන්ට ආදරය කරන එකිනෙකා සමග එක්ව රටක් හැටියට ඉදිරියට යන ගමනක් අපිට හදා ගැනීමට අපිට වරින් වරට විවිධාකාර අවස්ථාවලදී අපි විවිධ පක්ෂ හරහා විවිධ ජනාධිපතිවරුන් විවිධ පාර්ලිමේන්තුව නියෝජනය කරන නායකත්වයන් ජනතාවක් හැටියට අපි පත් කළා තියෙනවා. නමුත් ඉතාම අවාසනාවන්ත ලෙසට අපිට විවිධ පොරොන්දු දෙමින් ගමන් කළ ජනතාවක් පහුගිය කාලය තුලදී අපි දැක්කා අපි ශ්‍රී ලාංකික අනන්‍යතාවය කියන එක ලෝකය තුල ඉතාම බුන්වත් භාවයක් සහිත විශාල අර්බුදකාරී පාර්ලිමේන්තු සංස්කෘතිය නියෝජනය කරන ඉතාම අශිෂ්ට නායකත්වයක් නියෝජනය කරන ගති ලක්ෂණ පෙන්නපු ජනතාවක් බවට අපිව අවාසනාවන්ත විදිහට අපේ නායකත්වයන් පසුගිය කාලය තුළ පත්කර තිබූ බව අපි දැක්කා. ඉතින් මාර්තු 12 ව්‍යාපාරයේ හැටියට අපි මේ එකට එක්කුවේ අපේ රටේ ගුණගරුකකම අපේ රටේ සන්නාමය නිසි ලෙසට ලෝකයේ තුල ස්ථානගත කරන්නත් අපේ රටේ ජනතාවට මීට වැඩිය ගුණවත් යහපත් ආර්ථිකයක් සහ සමාජ වටපිටාවක් තුළ ජීවත් වීම සඳහා අවස්ථාව ඇතිකරන්නත් අපිට නිසි නායකත්වයක් ඇතිකිරීම සඳහා නිසි දේශපාලන සංස්කෘතියක් ඇතිකිරීම සඳහා අවස්ථාව සකසා ගැනීමට අපින් කළ යුතු දායකත්වය ඉදිරිපත් කරන්න. අපි විවිධ වැඩසටහන් විවිධ සමාජ වැඩසටහන් තුළ අපේ කටයුතු ක්‍රියාත්මක කරන අතරේදී රටක් හැටියට අපිට ඉස්සරහට යන්න බෑ. නිවැරදි දේශපාලන නායකත්වයක් අපිට තිබ්බේ නැත්නම් ඒ දේශපාලන නායකත්වයක් අපිට ඇතිකිරීමට නම් අපිට නිවැරදි දේශපාලන සංස්කෘතියක් අවශ්‍යයි. අපි දැක්ක පසුගිය කාලය පුරාම දකුණු ආසියාව තුළ අපි ගත්තොත් එහෙම අවම කාන්තා නියෝජනයක් සිටින රට ශ්‍රී ලංකාව නායකත්වයේදී ශ්‍රී ලංකාවේ 152ක් කාන්තාවන් නියෝජනය වෙනවා 125ක් තරුණියෝ නියෝජනය වෙනවා අපේ සංඛ්‍යාලේඛන ලෙසට ගත්තොත් එහෙම අපේ රටේ මහජනතාවගේ. නමුත් අපි දකින්නවද මේ නියෝජනය පාර්ලිමේන්තුව තුළදී අපි දකින්නවද මේ නියෝජනය වෙනත් ස්තරයන් වලදී පළාත් සභාවේදී ප්‍රාදේශීය සභාවේදී අපි දකින්නවත් මේ විවිධත්වය. ඉතින් අපිට අවශ්‍යයි මේ වතාවේදී මේ මොහොත නිවැරදිව තේරුම් අරගෙන පක්ෂ නායකත්වය රට ඉල්ලන යහපත් පාර්ලිමේන්තුවක් යහපත් නායකත්වයක් යහපත් ඉදිරි ගමනක් අපිට ස්ථාවර කිරීම සඳහා තමන්ගේ බුද්ධිය සහ සමන්ගේ දේශපාලන පරිචය භාවිතා කරයි කියලා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා සියලු දේශපාලන පක්ෂ පසුගිය කාලයේ පුරාම අපි සියලු දේශපාලන පක්ෂවල නායකත්වයත් සමග විවිධ දේශපාලන නියෝජනය කරන මන්ත්‍රීවරුන් ඇමතිවරුන් සමග අපි විවිධ අවස්ථාවලදී සාකච්ඡා කළා. අපේ රටට අපේ දරුවන්ට ඉන්න හිටින රටක් අපේ රටට එන්න පුළුවන් රටක් ඇතිකිරීමට නම් අපිට මීට වැඩිය මිනිසුන් පුරවැසියන් හැටියට අපි මොනවා කරත් අවසානයේදී අපිව නියෝජනය කරන නායකත්වය තමයි පාර්ලිමේන්තුව තුළින් දිස්වෙන්නේ. අපේ පාර්ලිමේන්තුව අශීල දුශ්චීල ප්‍රාථමික මට්ටමේ පාර්ලිමේන්තුවල් ලෙසට ලෝකෙට ඉදිරිපත් කෙරුවොත් එහෙම අපි මොන තරම් පුරවැසියන් හැටියට දක්ෂ ලෙසට විවිධ දේවල් කරත් අවසානයේදී අපිව නියෝජනය වෙන්නේ ශ්‍රී ලාංකීය අනන්‍යතාවයේ හැටියට අපේ නායකත්වය හරහා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ වෙලාවේදී විධායක ජනාධිපති ලෙසට අපි පත් කළ තියෙන
රටේ ජනාධිපතිතුමත් ඉදිරිපත් කරන සංකල්පය තුළ ඉදිරිපත් කරන්නේ පිරිසිදු දේශපාලන සංස්කෘතියක් පාර්ලිමේන්තුව තුළ ඇතිවිය යුතුයි. දේශපාලඥයා ප්‍රශස්ත නීතිගරුක දේශපාලඥයෙක් ලෙසට තමන්ගේ වෘත්තිමය දේශපාලන දක්ෂතාවයකින් කටයුතු කළ යුතුයි කියන තැනයි. ඉතින් අපි කාලයක් පුරාම පිරිසිදු දේශපාලන පක්ෂයක් නියෝජනය කිරීම පිරිසිදු දේශපාලන සංස්කෘතියක් නියෝජනය කිරීම සඳහා ක්‍රියා කරපු කණ්ඩායමක් හැටියට අපි සතුටු වෙනවා රටක නායකත්වය ඒවන් පණිවිඩයක් ජනතාවට දීම ගැන. නමුත් එම නායකත්වය ඉදිරිපත් කරන පණිවිඩය ක්‍රියාත්මක කිරීමට නම් පාර්ලිමේන්තුවක් ශක්තිමත් පිරිසිදු දක්ෂ බුද්ධිමත් සහ රටට වග කියන පාර්ලිමේන්තුව බවට පත්විය යුතුයි. ඒ නිසා පාර්ලිමේන්තුව නියෝජනය කරන එක් පක්ෂයක් නෙවෙයි, පක්ෂ කිහිපයක්. එතකොට රටට ඒ පක්ෂ හරහා විවිධ ධාරාවන් හරහා විවිධ වටිනාකම් හරහා විවිධ වර්ණයන්ගෙන් යුතු මහජන නියෝජනයක් එවීමේදී මූලික එක වර්ණයක් නඩත්තු කිරීම සඳහා ඔබ මේ අවස්ථාවේදී ඔබගේ හැකියාව ඔබගේ මේ අවස්ථාවේදී ඔබගේ නායකත්වය ඔබ ලබා දෙයි පක්ෂ නායකත්වය හැටියට කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒක වර්ණය වෙන්නේ ශ්‍රී ලාංකීය අනන්‍යතාවයකින් යුතු පිරිසිදු දේශපාලන නායකත්වයක්. ඉතින් අපි ඉල්ලා සිටිනවා තරුණ ජවය කාන්තාවන්ගේ දක්ෂතාවයන් 52% නියෝජනය කරන කාන්තාවන්ගේ දක්ෂතාවයන් ඒකාබද්ධ කරගත්ත වෛවර්ණ විවිධත්වයෙන් යුතු සාමකාමී බුද්ධිමත් වෙනසක් ලෝකයට ඉදිරිපත් කරන්න පුළුවන් ශ්‍රී ලාංකීය පාර්ලිමේන්තුවක් හැදීම සඳහා මේ අවස්ථාව මේ මොහොත පක්ෂ නායකත්වය නිවැරදිව කියවා ගනී කියලා, ඒ වගේම ජනතාව වෙනුවෙන් ඔබගේ වගවීම ඔබගේ නාම යෝජනා ඉදිරිපත් කිරීම තුළින් අපිට දකින්නට ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මං හිතන්නේ පිරිසිදු දේශපාලඥයෙක් මතු වෙන්නේ ජනතාවකින්. එතකොට එක පැත්තකින් අපි ජනතාව හැටියට පුරවැසිය හැටියට අපි ඉල්ලීමක් කරන්න ඕනේ දිගින් දිගටම. අපිව නියෝජනය කරන්න නම් අපිව නියෝජනය කළ හැකි අපේ අනන්‍යතාවය ලෝකයට ඉදිරිපත් කළ හැකි අපි වෙනුවෙන් තීරණ ගත හැකි සුභවාදී ගමනක් රටට ගෙන යා හැකි නායකයන් අපි පත් කළ යුතුයි කියලා. එතකොට පාර්ලිමේන්තුවකට අපි පත් කර අරින්නේ පුරවැසියෝ හැටියට අපිව නියෝජනය කරන ජනනායකින්. එතකොට මේ ජනනායකින් පිරිසිදු කරන්න නම් එක පැත්තකින් පුරවැසියෝ හැටියට අපි අපේ ඡන්දය පාවිච්චි කරන්න ඕනේ. නමුත් මේ අවස්ථාවේදී නොවැම්බර් 14 වෙනිදාට යෙදෙන මහමැතිවරණයේදී පුරවැසියන්ට ඒ අවස්ථාව ලැබෙන්නේ පක්ෂ දේශපාලන නායකත්වයේ තමන්ගේ වගකීම පුරවැසියන් වෙනුවෙන් නිවැරදිව ක්‍රියාත්මක කළ යුතු කළොත් පමණයි. මොකද පක්ෂ දේශපාලඥයින් පක්ෂ නායකයින් විසින් තමන්ගේ නාම යෝජනා නිසි ලෙසට මේ ජනතාව ඉල්ලන නිවැරදි නායකත්වය තෝරා ගැනීම සඳහා නිසි පුද්ගලයින් තමන්ගේ නාම යෝජනා වලට ඉදිරිපත් කරේ නැත්නම් පුරවැසියාට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පුරවැසියාට අවස්ථාව ලැබුණ අවස්ථාවේදී අපි දැක්කා ජනාධිපති වර්ණයේදී පුරවැසියාට අවස්ථාවක් ලැබුණා නාම යෝජනා රහිතව පුරවැසි අවස්ථාව පාවිච්චි කරන්න ඉදිරිපත් කරපු කණ්ඩායමෙන් තමන්ට සුදුස්සන් තෝරා ගැනීමට. ඒතර අපි දැක්කා පුරවැසියන් ඉල්ලන්නේ යහපත් පාලනයක් පිරිසුදු දේශපාලනයක් ඉදිරිපත් කරන නායකත්වයක්. එතකොට මේ නායකත්වය ස්ථාවර කිරීම සඳහා විවිධ පක්ෂ හරහා අපිට අවශ්‍ය වෙනවා එකට වැඩ කළ හැකි පිරිසිදු මිනිසුන් කණ්ඩායමක්. පිරිසිදු වූ පමණින් බෑ, බුද්ධිමත් විය යුතුයි, ජනතා අභිලාෂවලට වග විය යුතුයි, පාර්ලිමේන්තුවකට පැවරී ඇති කාර්යභාරය වගවීමෙන් තේරුම් ගත හැකි පුද්ගලයන් බවට පත්විය යුතුයි. අපි දැක්කා පහුගිය කාලේදී පාර්ලිමේන්තුවට තේරීපත් වුණ කණ්ඩායම් පාර්ලිමේන්තුවේ වචනයක්වත් කතා කරලා නැති මන්ත්‍රීවරුන් හිටියා. අපි දැක්කා පාර්ලිමේන්තුවට තේරීපත් වුණ කණ්ඩායම් පාර්ලිමේන්තු සැසිවලට කොළඹ ඇවදිලා තමන්ගේ මන්ත්‍රී පහසුකම් භුක්ති විඳින්නට පාර්ලිමේන්තුවට සහභාගී වෙන්නේ නැති අවස්ථා. ඉතින් මේ වගේ දේශපාලන නායකත්වයක් අපිට අවශ්‍ය නැහැ. අපිට පුරවැසියන් හැටියට අවශ්‍ය වෙන්නේ
තමන්ගේ වගකීම තේරුම් අරගෙන බුද්ධිමත් විදිහට විධිමත් විදිහට රටක් වෙනුවෙන් තීරණ ගන්න පුළුවන් කණ්ඩායමක් මේ පාර්ලිමේන්තු පුටුවල ඉඳගනී කියලා. ඉතින් ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා පක්ෂ දේශපාලන නායකත්වය මේ සඳහා තමන්ගේ පුරවැසියන් වෙනුවෙන් කරන වගකීම නිවැරදිව තේරුම් අරගෙන මේ මොහොත නිවැරදිව තක්සේරු කරලා ලෝකයට ආදර්ශයක් වෙන පාර්ලිමේන්තුවක් සාදා ගැනීම සඳහා තමන්ගේ වගකීම ඉෂ්ට කරයි කියලා.